අයිබෝවන් යාළුවනේ කැමලාස්ති YouTube channel එකට ආදරයෙන් පිළිගන්නවා. මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ මෝරපු බණ්ඩක් වලින් සලාදයක් හදාගන්නේ කොහොමද කියලා. එහෙනම් අපි බලමු මොනවද ඕන ද්‍රව්‍ය කියලා. මේ තියෙන්නේ මෝරපු බණ්ඩක්ක මම රවුමට කපා ගන්න මේ විදිහට. ලුණු අපිට මේ බණ්ඩක්ක ටික බෙද ගන්න පොල් තෙල් අවශ්‍ය වෙනවා. ගම්මිරිස් කුඩු ටිකක්, කහ කුඩු, දෙහි, ලොකු ලුණු ගෙඩියක්, තක්කාලි ගෙඩියක්, මාළු මිරිස් කරලක්, අමු මිරිස් කරල මං කරල් දෙකක් ගත්තා. අමු මිරිස් කරල් දෙකක්. එච්චරයි අපිට අවශ්‍ය කරන්නේ. අපි එහෙනම් බලමු කොහොමද හදාගන්නේ කියලා. එහෙනම් ඉස්සෙල්ලාම අපි මේ මෝරපු බණ්ඩක්ක කපාගත්ත ටික ගන්න. ඒකට කහ කුඩු ටිකක්, කහ දාපුවම ලස්සනයි. කහ ටිකක්, ලුණු, ඔක්රා ඒ දෙක දාලා මෙහෙම කලවම් කරගන්න බණ්ඩක්ක. හොඳට මික්ස් කරගන්න. දැන් අපි මේ බණ්ඩක්ක ටික බෙද ගන්නයි යන්නේ. මේ තියෙන්නේ ලුණු එකයි අතගාගත්තු බණ්ඩක්ක එක. අපි දැන් මේක තෙල් ටික දාලා බෙද ගන්නයි යන්නේ. තව තෙල් රත් වෙලා මදි චුට්ටක් බලන්න. දැන් අපි මේක දාගමු. මේ බෙදෙන අතරතුරේ අපි පේපර් සර්වියට් එකක් දාලා ප්ලේට් එකක් ලෑස්ති කරගමු. පේපර් සර්වියට් එකක් දාගන්න සුදු එකක්. මේ සුදු එකක්ම පාවිච්චි කරන්න, පාට පත්තර කොළ එහෙම පාවිච්චි කරන්න එපා. බැදිලා මදි හොඳට බෙද ගන්න ඕන. පාට වෙනස් වෙන්න.
හොඳට මේ තෙල් බේරලා ගන්න. මේ විදිහට බෙදලා තියාගන්නත් පුළුවන් ඔයාලට අවශ්‍ය වෙලාවට මේ සම්බෝලේ හදා ගන්න. මේ විදිහට බෙදගත්තා. මේ තියෙන අපි බෙදගත්තු බණ්ඩක්ක ටික දැන් අපි තව වාජනයක් අරගෙන ඒ වාජනේට ලුණු මිරිස් තක්කාලිය පස්සේ දාගමු. මේකට ලුණු ගම්මිරිස් කුඩු ටික දෙහි මේ දෙහි ටික මෙහෙම දාගමු. මේක හොඳට අනම මික්ස් කරගන්න ඕනේ. ඊට මේ අපි බෙදගත්ත බණ්ඩක්ක ටික දාමු. බණ්ඩක්ක ටිකක් දාලා හොඳට කල් මික්ස් කරන්න ඕනේ. තක්කාලි දාගමු. අන්තිමේට තමයි තක්කාලි දාගන්න ඕනේ. තක්කාලි දාලා හොඳට මික්ස් කරන්න ඕන. ක්‍රිස්පි ගතියක් තියෙනවා මේ වන්නක් වල. ඔයාලට මේ ක්‍රිස්පි ගතියක් තියෙනවා. අපි දැන් ලුණු බලමු මේ වෙලාවේ. මට නම් ලුණු ඇති. එහෙනම් යාළුවනේ මේ තියෙන්නේ අපි හදපු මෝරපු බණ්ඩක්ක සලාදේ. ඔයගොල්ලන්ට පේනවනේ මේක. මේ බලන්න හරිම ලස්සනයි, හරිම රසයි මේක. ඔයගොල්ලොත් හදලා බලන්න. ඔයගොල්ලෝ හදලා බලලා මගේ Facebook page එකට ඔයාලගේ හදන ඒ වගේ ෆොටෝ දාන්න. මම ඒව බලන්න. ඒ වගේම ඔයගොල්ලන්ට මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් හදාගෙන යද්දී ඔයගොල්ලෝ මට කමෙන්ට් එකක් දාන්න. මම ඒකට රිප්ලයි කරනවා අනිවාර්යයෙන්ම. ඒ වගේම මේක අපේ channel එකට අලුතෙන් එකතු වෙලා ඉන්න යාළුවෝ ඉන්නවා නම් මගේ channel එක subscribe කරන්න අමතක කරන්න එපා. bell icon එකත් click කරන්න. එතකොට මම වීඩියෝ එකක් දාපු සැනින් ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ වගේම ඕගොල්ලෝ හදලා බලන්න කියලා තමයි මට කියන්නේ. බණ්ඩක්ක කවදාවත් මෝරපු බණ්ඩක්ක විසික් කරන්න එපා. ඒවා මේ වගේ බෙදලා තියාගන්න. බෙදලා සතියක් දෙකක් වුණත් තියාගන්න පුළුවන්. තියාගෙන කවුරු හරි ගෙදරට ආවොත් අපිට දෙන්න පුළුවන් හදලා. ඒ හන්ද ඔයගොල්ලෝ හදලා තියාගන්න. බෙදලා තියාගන්නකෝ. තියාගත්තාම ඔයගොල්ලන්ට තියාගන්න පුළුවන් මේක. ශනිකව හදන්න පුළුවන්. එහෙනම් යාළුවනේ අදට මම ඔයාලෙන් සමු ගන්නවා. නැවත මේ වගේ රස වීඩියෝ එකකින් හම්බෙමු. සුබ දවසක්.